පොඩක් ලයිටින් හදාගන්න වෙයි. හරිද? අද අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ 25 වෙනි පේපර් එක. අපි ගිය සතියේ සාකච්ඡා කළේ 24 වෙනි. ඒකම ඔයගලන්ගේ මේ පහුගිය දවස්වල සාකච්ඡාවක් කරන්න බැරෝගේ මාකෙන් ඔක්කොම මම ගෙනාවා. සමහර පන්තිවල ළමයින්ට ඒක දීලා තිබ්බා. සමහර තැන්වල මිස් වෙලා තිබ්බා. මේ සතියේ ඒක ගන්න. හරි. නුගේගොඩ ක්ලාස් එකේ තමයි මම දැක් මිස් වෙලා තිබ්බා. මාකෙන්ට ගන්න. හරි. අපි එමු අද දවසේ 25 වෙනි පේපර් එක අපේ. හරි. 25 වෙනි පේපර් එකේ අපේ සාකච්ඡාව පටන් ගමු. බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ මුලින්ම ගන්න පළවෙනි බහුවර්ණය. චලිතයේ දෙන අංශෝක කාලය සමග විස්ථාපනය සිදුවන විචලනය x සමානයි k sin k 2t යන සමීකරණයෙන් ලබා දෙයි. k එක k 2 ගුණිතේ මානයි. බෝඩ් එක දිහා බලන්න. හරි. කැමරා එක මේ පැත්ත බැලස් කරා. හරි. k එක k 2 ගුණිතේ මානයි. පුතාල බලා ගන්න. සමීකරණය ගත්තාම x සමානයි k 1 sin k 2t. පළවෙනි කාරණාව sin වලට ඒකක නැහැ. මාන නැහැ. එනිසා k 1ේ මානය කියන්නේ අනිවාර්යෙන්ම දිගේ මානය. විස්ථාපනයේ මානය. ඊළඟ k 2 t ට මානෙන්න බෑ. k 2 t ට මානෙන්න බෑ කියන්නේ k 2 ේ මානය t ඍණ 1ක් වෙන්නේ. මොකද මේක t ඍණ 1 වෙලා මේක t වුණොත් තමයි මානෙ එන්නේ නැත්තේ. එහෙනම් k 1 k 2 ගුණිතේ මාන කියන්නේ k 1 k 2 ගුණිතේ මානය කියන්නේ l t ඍණ 1. l t ඍණ 1 පිළිතුරු අංකය 3. පිළිතුරු අංකය 3. දෙවෙනි කාර්ය F සමානයි K ηRV සමීකරණේ ηH එකක K GM ඍණ 1 S ඍණ 1 වලින්ද R එකක මීට වලින්ද V එකක MS ඍණ 1 වලින්ද තියෙද්දි F එකක නිව්ටන්. එතකොට K වල අගය කයි? ηH එකක ග්‍රෑම් මීටරයට තප්පරයට කියලා වෙනස් කරනවා. R වල එකක සෙන්ටිමීටරයට ගෙනවා. ප්‍රවේගක වෙනස් නොකළොත් තවදුරටත් F නිව්ටන් වලින් තියන්න නම් ඔබෙන් අහනවා k කීයක් වෙන්න ඕනද? මතකද මීට කලින් අපි F සමානයි k මේ සමීකරණයෙන් 23 වෙනි පේපර් එකේ මේ ගානම සාකච්ඡා කළා. හරි. සවුන්ඩ් එකේ ගැටලුවක් තියෙනවා. සමහරවල් හෝල් එකේ සවුන්ඩ් එක වැඩි ප්‍රශ්නයක් ඇති. චුට්ටක් බලන්න. හෝල් එක ඇතුලේ සවුන්ඩ් එක වැඩි වීම ප්‍රශ්නයක් වෙලා ඇති. එදත් ඔය ප්‍රශ්න ආවා. ජනතාවත් ඇහෙනවද? හරි, ඒක හදාගන්න මම උගන්වන්න යන අතර. හරි. මේකේ සමීකරණය වෙන්නේ F සමානයි K ηRV කියන එක. එතකොට පුතේ මෙතෙන්ට තමයි අපි යම් අගයක් ආදේශ කරන්නේ. මොකද ඇත්තට මෙතන ඒකක කිලෝග්‍රෑම් me
දැන් බලන්න සවුන්ඩ් එකනත් බලන්න උතනේ පුතේ බලන්න පොඩ්ඩක් ආ දැන් හරි කියලා දානවා දැන් හරි කියලා දානවා උතරින් හරිද බලන්න හරි ඇතිනේ මේකේ පරිවර්තනය වෙලා තියෙන්නේ කිලෝග්‍රෑම් ග්‍රෑම් වෙලා මීටර් සෙන්ටිමීටර් එච්චරනේ. ඒත් ඇත්තටම කිලෝග්‍රෑම් ග්‍රෑම් කන්න 10 තුනෙන්ද මීටර් සෙන්ටිමීටර් කන්න 10 වර්ගයෙන්ද වැඩි වුණා නම් හරි. ඒ නිසා ඒකෙදි පරිවර්තනය වෙන්න ඕන අගය කිලෝග්‍රෑම් ග්‍රෑම් වෙනවා මීටර් සෙන්ටිමීටර් වෙනවා. ඇත්තටම වැඩි වෙන්න ඕනේ මේකෙදි 10 පහෙන් කියන එක. මොකද දැන් අපි මේකේ ගැටලුව වෙන්නේ මේක අනිත් පැත්තට පරිවර්තනය යන්න ඕනේ. දැන් අපි නිවැරදි ආදේශ කරන්න ඕනේ මෙහෙම. නමුත් දැන් අපි ආදේශ කරන්න යන්නේ මෙහෙම. ඒතර මේකේ මෙන්න මෙතෙන් තමයි අපි දැන් වැරදි ආදේශය දාන්න යන්නේ. වැරදියාගේ. ඒතර මේකකෙන් මෙතෙන්ට ආදේශ වුණාම මේකකෙන් මෙතෙන්ට ආදේශ වුණාම ඒක මෙතන කන්වර්ට් වෙන්න ඕනේ. මෙතන කන්වර්ට් වෙන්න ඕන නම් ග්‍රෑම් කිලෝග්‍රෑම් වෙන්නත් සෙන්ටිමීටර් මීටර වෙන්නත් ග්‍රෑම් කිලෝග්‍රෑම් වෙන්න 10 ඍණ 3ෙන්ද සෙන්ටිමීටර් මීටර වෙන්න 10 ඍණ 2ෙන්ද ඒ කියන්නේ 10 ඍණ 5න් වැඩි වෙන්න ඕනේ. මේක මෙතන කන්වර්ට් වෙන්න ඕන. යාරෝ කේ විසින් අයිති කරගන්න ඕනේ 10 ඍණ 5යි. කේ විසින් අයිති කරගන්න ඕනේ 10 ඍණ 5යි. के दहर पहाइति करना प्रश्न हरि के दहर पहाइति करना प्रश्न हरि तुंगिनी गान अंतराले मिलीमीटर वट परिमाने बेदायती गोलमान तहडू गनक मेनी मिधि परिमाने आकार रूपे दक्वैत गोलमाने मूलांक वरदक नेत्तम तहडुए गनकम मूलांक वरदक के अदहस्करण उत्साहकरण मेहमदया මෙතෙන්දී මේකේ මේ මූලාංක වර්ධක කියන්නේ මූලාරම්භ පාඨාංකයක් කියන්නේ මොකද ගෝලමානෙ කොහොමත් මූලාංක පාඨාංකයක් තියෙනවා යන මේකේ මූලාංක වර්ධක් නැත්තම් තහඩුවේ ගණකම කියන්නේ ප්‍රධාන පරිමාණයෙන් ඔබට පේනවා මිලිමීටර 6ක් පේනවා ප්‍රධාන පරිමාණයත් එක්ක ඒකරේ කියවන වට පරිමාණ අංකය ඔබට පේනවා ඇති 13 තියෙන්නේ 13 इतर दहा कुड़ा मैं वेड़ कलो साउंड के गटल होती ना शेप के हदन ने हाई दशम इकाई थुनाई मिलीमीटर मेतमाई मिनुम हाई दशम इकाई थुनाई मिलीमीटर हरे හරි ඊළඟට බලාගන්න පුතේ 4 වෙනි ගාන සිරස් උසක සිට නිශ්චලතාවයෙන් අතහැර ලැබු ගෝලයා තුංගන තප්පරය තුල මුළු සිරස් උසෙන් පහෙන් එකක දුරක් ගමන් කරයි. හරි. තුංගන තප්පරය තුල මුළු සිරස් උසෙන් පහෙන් එකක් ගමන් කරයි.
ගෝලයේ චලිත කාලය සිරස් උසක සිට නිශ්චලතාවෙන් අතහැර ලබු ගෝලයා තුන්වන තප්පරය තුලදී මුළු සිරස් උසේ පහෙන් එකක් ගමන් කරලා තියෙනවා නම් ඒ කියන්නේ ඒ දක්වා වැටුණු දුරෙන් හරි ගෝලයේ චලිත කාලය පොඩක් කල්පනාවෙන් අපිට බලන්න වෙනවා සවුන්ඩ් එක හරි ගේනද හරි බලා ගන්න පුතේ අපි හොඳටම දන්නවා නිශ්චලතාවයෙන් අතාරින වස්තුවක් එක් එක් තප්පරය තුල චලිත වන දුර ප්‍රමාණය ගත්තහම මීටර 5යි 15යි 25යි 35යි 45යි පනස් පහයි ඔහොමනේ තියෙන්නේ. ඒතොර දැන් මේකේ තියෙන විදිහට දැන් දෙවෙනි තප් දැන් කොහොමත් තුන්වෙනි තප්පරයට වඩා පල්ලෙහාට යන්න බෑ. මොකද තුන්වෙනි තප්පරයට යන දුර මේක. එතකොට දැන් මේ තප්පරේ දක්වා ගියා නම් ගිහලා තියෙන දුර 80යි. 80ක් ගිහලා තියෙද්දි මුළු දුර මේ ටික එකතු 80 මුළු උස 80 නම් 80ෙන් 25ක් කියන්නේ පහෙන් එකක් නෙමෙයිනේ. මේ දක්වා වේද 125යි. 125ෙන් නම් 25ක් කියන්නේ පහෙන් එකයි. 125ෙන් තුන්වෙනි තප්පරේ දුර යන දුර 25යි කියන්නේ පහෙන් එකයි. ඒක හරි. එහෙනම් ගිහලා තියෙන මුළු කාලය තප්පර 5යි. චලිත වී ඇති මුළු කාලය තප්පර 5යි. හරි. චලිත වී ඇති මුළු කාලය තප්පර 5යි. කාණ කියන්නේ සමස්ත යම් කිසි උසක් පැටෙද්දි තුන්වෙනි තප්පරේ යන දුර අපි සාමාන්‍යයෙන් දන්නවා නිශ්චලතාවෙන් අතරන වස්තුව තුන්වෙනි තප්පරේට යන මීටර 5යි. තුන්වෙනි තප්පරේ යන දුර ඒ දක්වා ගිය මුළු සිරස් උසෙන් ඒ කියන්නේ සමස්ත සිරස් උසෙන් පහෙන් එකල්ලුවා. එතකොට පැහැදිලිවම තුන්වෙනි තප්පරේට ඕන වස්තුවක් යන්නේ නිශ්චලතාවෙන් අතරියම් මීටර 25යි. මීටර 25 වගේ පස් ගුණයක් කියන්නේ 125. එතකොට මුළු දුර 125ක් වෙන්නේ අපි හැමෝම දන්නවා. ගුරුත්වයටතේ චලිත අංශෝක පස්වන තප්පරේදී තප්පර 5ක් චලිතුනහම තමයි ඒක ඒ විදිහට සිද්ධ වෙන්නේ. හරි තප්පර 5ක් චලිතුනහම තමයි ඒක ඒ විදිහට සිද්ධ වෙන්නේ. හරි. ඊළඟට පස්වෙනි ගාන. වර්නිය පරිමාණයක මිලිමීටරේ කොටස් 39ක් සමාන වර්නිය කොටස් 10කට හා සමාන වන පරිදි නිර්මාණය කළ දීර්ඝල වර්නිය පරිමාණය කුඩා මිනුම. හරි. මෙන්න මේ වගේ දෙයක් මේක කියන්නේ. වර්නිය පරිමාණයක ප්‍රධාන පරිමාණය මිලිමීටර 39ක් සමාන වර්නිය කොටස් 10කට බෙදෙන. ඒක කොටසක් 3.9 මිලිමීටර. ඒ කියන්නේ මිලිමීටර 4 ළඟ තමයි මෙයා ඉන්නේ පළවෙනි වර්නිය කොටස. මිලිමීටර 4 ළඟ තමයි මෙයා ඉන්නේ. ඒ කියන්නේ මෙන්න මේ වගේ. මෙන්න මෙහෙම තමයි පළවෙනි වර්ණ කොටස ඉන්නේ වුණාම. ඒතර කුඩා මිනුම කියන්නේ ඊට ඉදිරියෙන් තියෙන ප්‍රධාන පරිමාණයේ කොටසේ දිගේ අඩු කරන් 3.9 0.1 මිලිමීටර 0.1 මිලිමීටර තමයි අදාළගේ. හරි. 6 තදින් අසුරා ඇති ඝනකම 0.5 මිලිමීටර වන කඩදාසි 150ක කඩදාසි තොගයක මුළු ඝනකම මීටර් රූල ආධාරයෙන් මනින්නදී ඒ මිනුමේ ප්‍රෙෂර් දෝෂය තදින් අසුරා ඇති ඝනකම මිලිමීටර 0.5ක් වන කඩදාසි 150ක යුත් කඩදාසි තොගයක මුළු ඝනකම මීටර් රූලෙන් මනිනවා කියන්නේ පළවෙනි කාරණාව වෙන්නේ පුතේ දැන් ඔය කියන කඩදාසියක ඝනකම 0.5 මිලිමීටර නම් 0.5 ව 150ක් වෙනවා. ඒතර ඒක මිලිමීටර 75ක් වෙනවා. ඒතර මිලිමීටර 75ක මිම්මක හරි මිලිමීටර 75ක් වෙනවා මිම්ම. මිලිමීටර 75 කියන්නේ සෙන්ටිමීටර 7.5යි. අපි හොඳින්ම දන්නවා මීටර රූලෙන් නිවැරදිව මයින් පුළුවන් අවමදික සෙන්ටිමීටර 10. ඒතර ඊටත් වඩා අඩු වගේ. මිලිමීටර 75ක මුළු මිම්ම ඇතුලේ මිනුමක දෝෂය මිලිමීටර 1යි. වැඩි කරන්න සී 4 බෙදීම 3යි කියලා වෙනවා ප්‍රෙෂර් දෝෂය.
සියට එකයි දසම තුනයි තුනයි සියට එකයි දසම තුනයි තුනයි පොඩ ලංකලා නම් හරි කැමරා එක සියට එකයි දසම තුනයි තුනක් වෙනවා ප්‍රශ්න දෝෂයගේ හරි ප්‍රශ්න දෝෂයගේ සියට එකයි දසම තුනයි තුනක් කියලා එනවා හරි ඊළඟට හත් වෙනි ගාන පෘථුවිය හැර වෙනත් ග්‍රහලෝකයකදී නිශ්චලතාවයේ සිට සිරස්වතාරින් ලද ස්කන්ධයක් පෘථුවිය නෙමෙයි වෙන ග්‍රහලෝකයක පළමුණ තප්පරය තුල ගමන් කරන දුර හා දෙවන තප්පරය තුල ගමන් කරන දුර අතර අනුපාතය වන්නේ හරි පෘථුවිය හැර වෙනත් ග්‍රහලෝකයකදී නිශ්චලතාවෙන් අතහරින වස්තුවක් කිව්වාම එයා මත ඒ ස්කන්ධේ වැටෙන්නේ පෘථුවිය මත වැටෙන තොරණයෙන් නෙමෙයි ඊට වඩා වෙනස් තොරණයකින් හැබැයි ඔබෙන් අහනවා පළමු තප්පරය තුල ගමන් කරන දුර සහ දෙවන තප්පරය තුල ගමන් කරන දුර අතර අනුපාතය ඉතාම හොඳ ප්‍රශ්නයක් තමයි මම ඔයගලන්ට දුන්නේ කියන්නේ ටිකක් සංකීර්ණ සිද්ධියක්. ඒක ළමයාගේ ඔළුවට එන පළවෙනි ප්‍රශ්නේ තමයි කෝ සර් එතකොට ඔය කියන ග්‍රහයාගේ තොරණය කීයද? ගුරුත්වත්වණයට සාපේක්ෂව. අපි හිතමු එයාගේ තොරණය ඒ කියලා. එතකොට නිශ්චලතාවයෙන් අතාරින වස්තුවක පළවෙනි තප්පරයට යන දුර වෙන්න පුතේ S සමාන UT ධන භාගයට වර්ග දැම්මොත් භාගයයි. තොරණය ඒ නම් A එකේ වර්ගය. කියන්නේ පළවෙනි තප්පරයට යන දුර වෙන්නේ භාගයයි A. හරි. එතකොට දෙවෙනි තප්පරයට යන දුර හොයන්න අපිට කරන්න වෙන්නේ ඉස්සෙල්ලම පළවෙනි තප්පර දෙක තුලම යන දුර ගන්න වෙනවා. ආරම්භ ප්‍රයෝගයේ බිඳුවයි භාගයයි A. දෙකේ වර්ගය 4යිනේ. 2යි. එහෙනම් දෙවෙනි තප්පරයට යන දුර කියන්නේ ඒ දක්වාගේ මුළු දුරේ පළවෙනි තප්පරයේ දුර අඩු කරා. දෙකේ 3යි A. එහෙමනම් මේකට අනුව හරි පළමු තප්පරයේ ගිය දුර දෙවන තප්පරයේ ගිය දුරට දන්න අනුපාතය වෙන්නේ මෙන්න මේකයි. S1 බෙදීම S2 කියන්නේ ඒ බෙදීම 2 බෙදන්න 3න් 2යි A. අන්න එතකොට ඔබට තේරෙනවා මේක තොරණයෙන් ස්වායත්ත වූ සීන් එකක් කියලා. මේක තොරණයෙන් ස්වායත්තයි. ඔන්නමයි උත්තරේ ඉන්නේ. මේක තොරණයෙන් ස්වායත්තයි. මේක තොරණය මත රඳාපවතින උදයන් නෙමෙයි. හරි. මේක තොරණයෙන් ස්වායත්ත වූ දෙයක්. හරි. මේක තොරණය මත රඳාපවතින්නේ නැහැ. හරි. මේක තොරණයෙන් ස්වායත්ත වූ දෙයක්. හරි. හදාගන්න. ඒක තොරණය මත රඳාපවතින්නේ නැත්තේ. ඒක ඊටාම හොඳින් මතක තියාගන්න ඒක තොරණය මත රඳාපවතිනා වූ දෙයක් නොවන බව. හරි. ඊළඟට තිරස්තලයක් මත ඒ කියන්නේ ඕනම ග්‍රහ වස්තුවක නිශ්චලතාවයෙන් අතාරින වස්තුව පළවෙනි තප්පරයට යන දුරයි දෙවෙනි තප්පරයට යන දුරයි අතර අනුපාතය පෘථුවිය මත අනුපාතෙම තමයි 5 15 25 සිස්ටම් එකටම තමයි යන්නේ තිරස්තලයක් මත වූ නිශ්චල ස්කන්ධයක් ස්කන්ධ අතර අනුපාතය 1ට 1 2 වන පරිදි කැබලි තුනකට ෂණික උපුරායයි ස්කන්ධයන් සමාන කැබලි දෙක වී ප්‍රවේගයෙන් එකිනෙකට අංශ 90කින් ආනත 20 නම් තුන්වන කැබැල්ලේ වේගය මේ බලන්න ඔය කියන කතාව මෙන්න මෙච්චරයි හොඳින් අහගන්න ඔය කියන සිද්ධාමය මෙන්න මේකයි වෙන්නේ හරි නිශ්චලව පවතින ස්කන්ධයක් තමයි පුපුරන්නේ ඒතර මෙහෙම තියෙන ස්කන්ධය කැබලි වලට පුපුරද්දී අනිවාර්යයෙන්ම සමාන ස්කන්ධයන කැබලි දෙක එකිනෙකට ලම්බකව වී ප්‍රවේගයෙන් යනවා නම් වැඩි ස්කන්ධයේ තියෙන කැබැල්ල යන්නේ කොහොමද? ඒතර මම මේකේ මේ කැබැල්ල ස්කන්ධය M කියලා ගත්තොත් එයා මෙහෙට වී ප්‍රවේගයෙන් විසික්වෙනවා නම් මේ කැබැල්ල ස්කන්ධය M නම් එයා මෙහෙට විසික්වෙනවා කියන්නේ වී ප්‍රවේගයෙන් එතකොට මේ 2m ස්කන්ධයේ තියෙන කැබැල්ලේ
කොහොමත් මෙයාගේ මුල් ගම්මිතාවේ බිඳුවයිනේ. එතකොට ඒ ගම්මිතා සංසයට අනුව මේ පැත්තටත් මෙයාගේ ප්‍රවේගයේ බිඳුවක් වෙන්න ඕනේ. මේ පැත්තටත් මෙයාගේ සෝරි ගම්මිතාවේ බිඳුවක් වෙන විදිහට තමයි ප්‍රවේගෙන්න ඕනේ. කොටිම කිරන්න මෙයාගේ ආරම්භ ගම්මිතාවේ බිඳුව නිසා මේ පද්ධතිය පිපිරුණයි කියලා ගම්මිතාවයක් එන්න බෑ. ඒ කියන්නේ මෙයාගේ මේ පැත්තට තියෙන MV ගම්මිතාවයට සමාන වෙන්න ඕනේ 2m U2. U2 ට එනවා V බෙදීම 2 කියලා. මෙයාගේ MV ගම්මිතාවයට සමානයි MV U1. U1 ටත් එනවා V බෙදීම 2 කියලා. එහෙනම් ඔය විදිහට ප්‍රවේග ආවහම ඔය තමයි සම්ප්‍රිත ප්‍රවේගය කියලා. සම්ප්‍රිත ප්‍රවේගයට එනවා v වර්ග බෙදීම 4 දන v වර්ග බෙදීම 4යි වර්ගමූලය. हरे विभेदे मूल देखाय इतने हरे विभेदे मूल देखाय हदागन हम ये गिरने हदागन पुते हरे इलान बलागन बलागन पुते आगन तिरसर टीटा कोने आनतो थलयक मत कैपिटल एम स्कंद गणक वी एकाकार प्रवेग तले उसे पहाड़ චලිත වේ. ගණකේ මගින් තලයේ මත ඇති කරන බලය සමාන වන්නේ. දැන් මේකෙදි
තලයේ මත ඒකාකාර ප්‍රවේගයෙන් එනවා නම් ඔය කියන විදිහට මෙයා ඒකාකාර ප්‍රවේගයෙන් එනවා කියලා කියන්නෙම මෙයාගේ බරේ සංරචකයට ඝර්ෂණ බලය සමානයි කියන එක හරි බරේ සංරචකයට ඝර්ෂණ බලය සමානයි දෙන බලයේ සංරචකය ඒකට ඝර්ෂණ බලය සමානයි හරි අනිත් පැත්තට අභිලම් ප්‍රතික්‍රියාවට බලයේ හොස් සංරචකය සමානයි එතකොට මේ ඝර්ෂණ බලයේ ප්‍රතික්‍රියාව මේ විදිහට තලයේ මත ඇති කරන අතර අභිලම් ප්‍රතික්‍රියාවේ ප්‍රතික්‍රියාව ওই විදිහට ඇති වෙනවා එතකොට මේක මේ අතර mg sin θ නම් බරට සමානයි බරේ සංරචකයට ඒක නිකාකාර ප්‍රවේගෙන මේක mg cos θ නම් මේ තියෙන පුතේ සම්ප්‍රේප්ත mg sin θ mg cos θ ලම්බක නම් ලම්බක සංරචක දෙකනේ ඔකේ සම්ප්‍රේප්තයට එන්නේ බරම තමයි ඒ කියන්නේ අනුතලයක වස්තුවක් ඒකාකාර ප්‍රවේගයෙන් පල්ලෙහාට එනවා නම් එයාමත සම්ප්‍රේප්ත බලයක් නැහැ එතකොට දැනට යාමත් තියෙන එකම බාහිර බලය වෙන්නේ බර. එතකොට බරට සමාන තලයෙන් බලයක් තමයි උඩට ඇති කරන. එතකොට මේ බලයේ ප්‍රතික්‍රියාව වෙන්නේ මේක. එතකොට ඒක බරට සමානව තියෙන්න ඕනේ. අනන්ත තලයක රළු අනන්ත තලයක වස්තුවක් ඒකාකාර ප්‍රවේගයෙන් එනවා නම් ඒ වස්තුව මත ඒ වෙලාවේ තලයෙන් ඇති කරන බලය සම්ප්‍රේප්ත බලය ඝර්ෂණ බලය හා අභිලම් ප්‍රතික්‍රියාව සම්ප්‍රේප්තය බරට සමාන වේ තමයි. එතකොට ඊට සමාන ප්‍රතිරෝධ බලයක් තමයි තලයේ මත කොට නැගෙන්නේ. හරි. ඊළඟට දහය රූපේ දක්වා ඇති පරිදි කැපිටල් M ස්කන්ධයක ඒකාකාර බර කඹයක් මගින් සිරස් වෙලා ඇත. ඒ සිට බී දක්වා කඹය ඔස්සේ දුර සමග ආතති විචලනයේ වීම නිවැරදිව දක්වා ඇති ප්‍රස්ථාරය. පුතේ මේකේ ඒකාකාර බර කම්බියක් තියෙනවා නම් ඒකාකාර ස්කන්ධයක් සහිත කම්බියක් තියෙනවා නම් උඩට යන්න යන්න ආතතිය වැඩි වෙනවා. පහළ පටන් ගන්න තැනදී ආතතියක් තියෙනවා. උඩට යන්න යන ආතතිය වැඩි වෙනවා. මෙන්න මේ වගේනේ මේ මේ කඹයේ මේ වගේ තැනකින් වෙන් කළොත් ආතතිය හොයන්න මේ ටිකේ බර තියෙනවා මේ කඹේ ඒකක දිගක ස්කන්ධෙම් කිව්වොත් සිම්පල් එම් එක්ස් ජී තමයි බර. යනු ආතතිය සමානයි කැපිටල් එම් ජී දන සිම්පල් එම් එක්ස් ජීට. යනු මේ වෙලාවේ දුර සමග ආතතිය මෙන්න මේ විදිහට වැඩි වෙනවා. දුරත් එක්ක ආතතිය ඔන්න ඔය ආකාරයට වැඩි වෙනවා. හරි පිළිතුරු අංකය 5 හදාගන්න.
හරි බලා ගන්න. කලස්සිනි ගාන. පොළවේ සිට සිරසට ඨීටා කෝණයෙන් ආනතව ප්‍රක්ෂේපණය කරන වස්තුවක් නැවත පොළව වෙත ළඟාවන විට එහි චලිත දිශාව ආරම්භක දිශාව සමග සාදන කෝණය වන්නේ. හරි. සරල සිද්ධිය මේ. බලාගන්න මොකද්ද ඔය කියන්නේ කියලා. දැන් මෙහෙම මෙහෙම ප්‍රක්ෂේපණය කරන වස්තුවක් හරි වාත ප්‍රතිරෝධයක් නැත්තම් පුතේ මෙහෙම ගිහිල්ලා නැවත ඔන්නෝමනේ වැටෙන්නේ හරි ඔන්නෝම තමයි වැටෙන්නේ කොහොම වැටෙද්දි එයා නැවත සිරසත් එක්ක හදන්න ඕනේ මේ කෝණෙම තමයි चलित दिशा आरंभक चलित दिशा समग साधन कोने इतकोट आरंभक चलित दिशा समग साधन कोने की उहाम मेक टीटना मेन मेकोने टीटने मम उकम मितरिंगेंदु मेन मेहमायन में අවසානේ වැටෙද්දි ඔය අතර ආනතිය මෙන්න මේකයි එකසියාසුවරෙන් දෙකයි ටීට මේ තියෙන ඔය අතර ආනතිය එකසියාසුවරින දෙකයි ටීට හදාගන්න ඔය තියෙන්නේ නැවත පොළොවට වැටෙද්දී තියෙන අදාළ ස්ථාන අතර ආනතිය හදාගන්න පුතේ 180 වෙන දෙකයි ටීට. ඊටම සරල සංසිද්ධියක් ඒ ගානේ තිබ්බේ. දොළහ रूपे दक्वैते एकाकार मुदुवक तंतुवक आधारे सिरस्वेल्लैति आकारे मुदुवे ए बी कोड सिवत कर नैवतेल्लुवे नम पद्धति समतुलित पीठमट वडा इडैति लक्ष्य होंदर मतक तियागन्न ए बी कोडस तियेद्दि मुदुवे गुरुत्व केंद्रे तियेने मैद्दे ओय कैला अयिन करपु गमन्न गुरुत्व केंद्रे यनवा पदार्थे वैडिपुर तियेने पैत्तट मे बलन्न इतरुन कबल गुरुत्केंद्रे मिगतम सम्मिति रेखा वेन्नी मिन्न मे वगे तनकटेन उतने गुरुत्व केंद्र आवाम मितरिंग एल्लुवत इन्हें मेकाई सिरस्रेखा वेन्नोने ओक सिरस्रेखा वेन्न बी मेहटेन्नोने एतकोट बी मितरिंग मे पैत्तर चलितवन रूपयक तियेन्नोने पलविनीक वेन्नेने देविनीक वेन्नेत ने देविनीके बी मेहट गिहिल्लती तुंगिनीके बी मेहट गिहिल्ला नमुत अरे तंतु याकलहम सिरस्व एक दलवशें केंद्रायन हरि वडा सुदुसु हतरवेनि उत्तरे वडा सुदुसु हतरवेनि उत्तरे हरि मगद तंतु याकलहम केंद्ररा नोयन रूपयक वेन्नोने तंतु याकलहम केंद्ररा नोयन रूपयक वेन्नोने हरि एनिसा वडा सुदुसु मेके तियेन विधियट तुंगने के नमे तुंगने के मेया मेहट गिल तीन प्रमाण है मादी मेक सिरास्वे मेया मेहट गिल तीन प्रमाण है मादी वडा सुदसु हतरवेनी उत्तरे वडा सुसुवेन पुते हतरवेनी का हरे इलंगट दहतुन
එක්සාවයි මිනිසුන් දෙදෙනෙක් හරිමැදින් සිටින ඕලක්ෂයේ සමතුලිත කර ඇති සිරස් දණ්ඩක ඕසිට චලිත වීම ආරම්භ කරන විහා ඒ දෙදෙනෙක් දෙපසට ගමන් කරයි මිනිසුන් ඒකාකාර වේගවලින් ඇවිද යන්නේ දණ්ඩේ සෑම විටම තිරස්ව පවතින පරිදිය XK ස්කන්ධයේ Yට වඩා වැඩි වේ XK ස්කන්ධයේ Yට වඩා වැඩි වේ හරි පුතේ මේ දණ්ඩේ මොවුන් ඇවිදගෙන ඇද්දී දණ්ඩ තිරස්ව තියෙනවා නම් ඕන වෙලාවක මේ දණ්ඩේ පිහිදාරකේ වටා දෙපැත්තට ගූර්ණ සමාන වෙන්න ඕනේ ඒ අනුව පිහිදාරකේ වටා දෙපැත්තට ගූර්ණ සමාන වෙන්න හරි මේකෙදී ඉස්කන්දේ වැඩි එක්ස්ට වඩා ඉස්කන්දේ අඩු වයි සැමිටම වැඩි දුරක් යන්න ඕනේ. ඒ අනුව ඉස්කන්දේ වැඩි එක්ස්ට වඩා වයි වැඩි දුරක් යන්න ඕනේ. X ගේ වේගය Yට වඩා වැඩි වෙලා බෑ. ඉස්කන්දේ වැඩි කෙනා වැඩි දුරක් ගිහිල්ලා බෑ. එයා යන්න ඕනේ අඩු දුරක්. ඉස්කන්දේ අඩු කෙනා තමයි වැඩි දුර යන්න ගුණ සමාන වෙන්නේ. X ගේ වේගය Yට වඩා වැඩි. මේක අනිත් පැත්තට තියෙන්න ඕනේ. මිනිසුන් දෙදෙනා පොදු ගුරුත්ව කේන්ද්‍රයේ සැමිටම ඕහි පිහිටයි. ඒක ඇත්ත. මොද දෙන්නේ ගුරුත්ව කේන්ද්‍ර ඕවල තමා තියෙන්නේ. දන්න සමතුලිතව පවතින පරිදි X හා Y ට B හා A ලක්ෂ වලින් චලිතය අවසන් කළ හැක බෑ. මොකද බරවල් දෙකක් නේ. බරවල් දෙකක් ඉඳා Y A ට ගියොත් X B ට ගියොත් X වලින් ඇති කරන ගුර්ණය වැඩි වෙනවා. එහෙම වුණොත් පුතේ සමතුලිතතාවය අනිවාර්යෙන් බිඳ වැටෙනවා. එනු මේකේ නිවැරදි වෙන්නේ B පමණයි. හරි. මේ ගාන මම ඊට කලින් කතා කළා. නිවැරදි වෙන්නේ B විතරයි. හරි. 14. රූපේ දක්වා ඇති දෛශික පද්ධතියේ විශාලත්වය හා දිශාව AB, BC, 2යි CD ඔය විදිහට පාද ඔස්සේ තියෙනවා. දෛශික පද්ධතිය සම්ප්‍රයුක්ත. හරි. මේක නම් පුතේ ජ්‍යාමිතික ඇඳලමයි අපිට හදන්න වෙන්නේ. මේ බලන්න. ඔගලන්න මේ ගාන ලේසියි මොකද ෂඩාශ්‍රයක් විදිහට රූපේ දීලා තියෙන හින්දා හරි ඔන්නමයි තියෙන්නේ के तले आई इन्हें मेहमान ही तल्ट करने मितने तल्ट देखा ही देंगे उगलन तो प्रश्न है ना उगला रूप सराहना दिए ना
ඊළඟ 15 රුපියල් දැක්වෙන්නේ සුමර තිරස්ථලයක් මත ඇති කිලෝග්‍රෑම් 5ක ස්කන්ධයක් මත කිලෝග්‍රෑම් 1ක ස්කන්ධයක් තබ ඇති ආකාරයයි ස්කන්ධ අතර ස්පර්ශ පෘෂ්ඨයේ රළු වේ මෙම ඝනක දෙක සැහැල්ලු කප්පයක් මතින් දමා ඇති සැහැල්ලු අවිතන්නේ තන්තුවකට සම්බන්ධ කර කප්පිය මත තිරස්ව නිව්ටන් 6ක බලයක් යොදයි ඝනක අතර සාපේක්ෂ චලිතයක් නැති නම් ස්පර්ශ පෘෂ්ඨ අතර ඝර්ෂණ බලය වන්නේ මේකෙදි සුමර තිරස්තලයේ කිලෝග්‍රෑම් 5ක ස්කන්ධයත් කිලෝග්‍රෑම් 1ක ස්කන්ධය හැබැයි පහමත් යද්දී ඒ පෘෂ්ඨය රළුයි. හරි. නිව්ටන් 6ක බලයකින් අදිනවා. හරි. සාපේක්ෂ චලිතයක් නැති නම් ස්පර්ශ පෘෂ්ඨ අතර ඝර්ෂණ බලය. මේ බලන්න. ඉස්සෙල්ලම මේ පද්ධතියේ ත්වරණය හොයාගන්න. මොකද මේ දෙන්නම එකට ඉස්සරහට යන්නේ. හරි. මේ කප්පිය සැහැල්ලුයි. එතකොට මේ මත නිව්ටන් 6ක බලයක් යොදද්දි මේ කිලෝ 5යි මේක කිලෝ 1යි. එතකොට පද්ධතිය සැහැල්ලු නිසා හරි අපිට පද්ධතියට එප් සමානයි මේ දැම්මොත් ඉස්සරහ නිව්ටන් 6යි පිටපසට අතරම් පද්ධතියටම ඔන්න එප් සමානයි මේ දැම්මොත් 6යි a තොරණයට එනවා 1යි m ස්ට්‍රින දෙක හරි ඉතර තොරණයට 1යි m ස්ට්‍රින දෙකක් එද්දී මේ ආතතියට අගය කීයද? පුතේ මේ ආතතිය සමාන වෙනවා මේ වෙලාවේ දැන් මෙයාට ස්කන්ධයක් නැහැ නේ මෙයා සැහැල්ලුයිනේ. මෙයා සැහැල්ලුනා ඉස්සරහට බලය පිටිපස්සට බලයට සමානයි. ආතතිය නිව්ටන් 3ක් වෙන්න ඕනේ. ඒතර ආතතිය නිව්ටන් 3ක් වුණොත් ඇත්තටම මේ නිව්ටන් 3ෙන් මෙයාට 5m ස්ට්‍රණ දෙකේ යන්න බෑනේ. මෙයාට නිව්ටන් 3 වැඩි. කාටද? කිලෝග්‍රෑම් 1ට නිව්ටන් 3 වැඩි. එතකොට වෙන්නේ පුතේ කිලෝග්‍රෑම් 1ට කිලෝග්‍රෑම් 1 කිලෝග්‍රෑම් 5ට වඩා කලින් ඉස්සරහට යන්න යනවා. එතකොට කිලෝග්‍රෑම් 5න් ඝර්ෂණ බලය ඇති කරන්නේ මේ අතට. ඒකේ ප්‍රතිවිරුද්ධ බලය මේ අතට. එතකොට දැන් කිලෝග්‍රෑම් 1ට F සමානයි මේ දැම්මොත් කිලෝ 1ට. ඒ මත ඉදිරියට තියෙනවා T.
टी के न्यूटन तो ऋण एफ समान एक वेडिक्री में खाए एफ टेन न्यूटन देखा ही किया एफ टेन न्यूटन देखा ही किया दैंगन गारशन बाले न्यूटन देखा है देंगे तो घर्षण बल न्यूटन देखा है अरे एक न्यूटन देखा किलो पहाट उदा हुआ ए न्यूटन देखा मे आते न्यूटन तुना थमा किलो पहाट होने का मिश्रण देखा तोरने लबा दे न्यूटन पहाक बाहर बल है सपे अदाग अदागन दासे किलोग्राम हतले किसकंदे थे वंदुरे खंबेयक दिखे देखा ये मिस्ट्री देखे तोरने घेरट कमान कराए मधुरा बाहुमत खंबे गति करना आतति बल है मधुरा के बाहुमत खंबे गति करना आतति बल है क्यों हम हरे इतकोट सिद्धिय मेहमाई ने वंद्रोह मुड़ा नागिन वाना वंदुरा विसिन कंबे मत पल्ले हाट कंबे अदला वंदुरा विसिन कंबे इन बालया कुट्र गान्नों ने मेहमा हरे वंदुरा के बारती ना पल्ले हाट हतली है जी यार एक समाने में दम तो वंदुरा डूड रहे तोरने सदा आवश्य बाले की इत किला फैंडे ठीरी ना हतली है जी समान आई हतली है वैरी करी में देखा है टी वेल टेन वा न्यूटन हार से आसु टी वेल टेन न्यूटन हार से आसु वे तमाय अदा लगे हरे दाहत सिंपल है मिसकंद है तो गोलाकार वस्तु सुमद මේසයක් මත වෘත්තාකාර පතයක වී ඒකාකාර වේගෙන් චලිත වේ. ඒ කඹේ කේන්ද්‍රයේදී කුඩා සිදුරක් කරහා යන එල්ඩි ගැටි තන්තුවක් ආධාරයෙන් මේසයේ සිට H උසක් පහළින් ඇති. කැපිටල් M වන වෙනත් අචල වස්තුවක් හා සම්බන්ධ වී ඇත. කැපිටල් M ස්කන්ධයේ X තුරක් සිරස්ව ඉහළට චලිත කරවීම සඳහා. සිම්පල් M ගෝලයෙන් ලබා දිය යුතු නව ස්පර්ශීය ප්‍රවේගය. ඒ කියන්නේ පුතේ දැන් කැපිටල් M ස්කන්ධය x තුරක් සිරස් ඉහළට චලිත කරවීමට හරි මෙයාට දෙන්න ඕන නව ස්පර්ශීය ප්‍රවේගය කීයද කියලා අහනවා එතකොට වෙන්නේ මොකද්ද සිද්ධි දෙකක් මේ බලන්න මුලදී මෙන්න මේකයි තත්ත්වය හරි දෙවෙනි සැරේ
මේක කැපිටල් එම් ජී මේ ස්කන්ධේ සිම්පල් එම් මේ උස එච් මේක අරේ වෙද්දි එල් රින එච් එක්ස් තුරක් සිරස් ඉහළට ගියාම මේ ටික एच रिनेक्स आर्टिकल एल रिन एच तानेक्स व्यवस्था देखे आ रहे हैं देखा मेला वेल रिन एच आर वेला वेल रिन एच तानेक्स ए अनु देंगा पी दान नवा कोहम कलत में आता थी बारठ समान विन पे व्यवस्था देखे थी हरे इतर मेके इप समाने मिलियोत में अवस्था वट टी समानाई एम आरंभ के प्रयोग वी वर्गे विधि मार मे विना मिलियोत एत मे बारमने दारा गन्नोड टी समानाई एम अभी दैम प्रवेगे यू के लगम U varge vidim R. R can L rin H. Dan X. Medek samana karla. Ogulan pulua. Utani. U hagan. Medek samana karla. U hagan pulua. Mevala. Me. Medena samana karla. अरे ඔන්නමලියන් පුළුවන් යන පිළිතුරු අංකය දෙවෙනි එක අවස්ථා දෙකේම එකම ආකාරයකට තමයි තියෙන්නේ පිළිතුරු අංකය දෙවෙනි එක හදාගන්න अरे इलांगट दहाट रूपे दक्वायते कैपिटल लेम स्कंदेकते एकाकार दन्नके हि मध्य लक्ष्यं पिहिदारकेम समतुलित करे एहि देखलवर सिंपल लेम स्कंद वेगिन गोल देखा तबायते आकारे
පද්ධතිය තිරස් සමතලිත පිටුමේ ඇති විට වම්පස ඇති ගෝලය ෂණිකව තිරස් ඉවත් වූයේ නම් වම් පැත්තේ තියෙන ගෝලය ෂණිකව තිරස් ඉවත් වූයේ නම් දණ්ඩහා ගෝලයෙන් සමන්විත පද්ධතියේ ආරම්භක කෝණික ත්වරණය හරි බලා ගන්න මේකේ ඔය කියන විදිහට ෂණික වාර ස්කන්ධය අයින් වුණොත් මොකද වෙන්නේ මේ බලන්න ඔන්නෝමතියෙද්දී පුතේ වම් පැත්තේ ස්කන්ධය අයින් වුණොත් මෙතනින් තමයි එකපාරටම ව්‍යාවර්තයක් ඇති වෙන්නේ. ඒතර මේ දුර එල්බෙදීම දෙකයි. ඒතර ව්‍යාවර්තය ලියන්න පුළුවන්. මේවට තමයි භ්‍රමණේ පටන් ගන්න. දණ්ඩේ වරෙන් ගූර්ණයක් එන්නේ නැහැ. නමුත් පද්ධතිය අවස්ථිත ගූර්ණය සඳහා දණ්ඩේ බර බලපානවා. දණ්ඩට දාන්නකොට ඔසමනේ අයල් ව්‍යාවර්තය කියන්නේ mg එල්බෙදීම දෙකයි. ඔය තමයි ව්‍යාවර්තය. අවස්ථිත ගූර්ණය කියන්නේ 12 න් එකයි කැපිටල් m l වර්ගයේ ධන m l වර්ගයේ බෙදීම 4යි. ඇල්ෆා යන උතනින් දිගට මෙල් එකක් කැපෙනවා mg බෙදීම දෙක සමානයි ඔන්න අපි හතරෙන් එකක් පිටර ගමු ml බෙදීම තුන තන ml හරි උතනින් දෙකට දෙක ඉලක් හතරට දෙකව දෙකයි හරස් ගුණ කළොත් මෙතන නම් තුනේ ඉලක්කම පිටර ගන්න. එතකොට මෙතන තුනක් එනවා. මෙතන පොදු තුනක් එනවා. තුන් අර දෙක 6යි. 6 mg. බෙදීම කැපිටල් ml දන 3යි සිම්පල් ml. මේක තමයි කෝණික ත්වරණය යකේ. ඔක තමයි පුතේ කෝණික ත්වරණය යකේ. හදාගන්න. ඔය තියෙන කෝණික ත්වරණය යකේ. හදාගන්න. රූපේ දක්වා ඇත්තේ ඒකාකාර ඝනකමක් ඇති සමාන වෘත්තාකාර කොටස් තුනකින් සමන්විත තලයකි. තලයේ ස්කන්ධයෙන් මේ තලයේ සංඛ්‍යාතයෙන් භ්‍රමණය වේ නම් ඒ භ්‍රමණ චාලක ශක්තිය. හරි. රූපේ දක්වා ඇත්තේ ඒකාකාර ඝනකමක් ඇති සමාන වෘත්තාකාර කොටස් තුනකින් සමන්විත. තලයේ ස්කන්ධයෙන්ලු. හරි. इधर प्रश्न दिए पुते मेक भ्रमण ने करें मे मेके अवस्थ गुर ने लिया करने का अरे मेके अवस्थित गुर ने लिया करने का गेट लो अभी वो देखाकार का नख मक दे समान वृत्ताकार कटस्त न किन समन्वित थाले तेरे थाले मुलु इसका दे तो मैं एम के लिए लेते आप इधर नुआ मुलु थैटीए का अवस्थित गुर ने बागे एम आर वर के मुलु थैटीए का अवस्थित गुर ने भागे एम आर वर्गे मेक तटीएन
භාගයයි. මොකද අංශක 63ක් කියන්නේ 180 තැටියෙන් භාගයයි. එනම් භාගය MR වර්ගයෙන් භාගයක් කියන්නේ. භාගය MR වර්ගයෙන් භාගයක් කියන්නේ 4න් 1යි MR වර්ගය. එහෙමනම් භ්‍රමණ චාලක ශක්තිය සමානයි. භාගයයි I ඔමෙග වර්ගය. I කියන්නේ 4න් 1යි. M R වර්ගය. මේකේ array වෙන්නේ L L වර්ගය. ओमेगा वर्ग ओमे कहने देखा ही फाइ ब्रह्मन सीक्रता ओमेगा वर्ग यह अनुपते मेक सुलुवेदी हरे चालक शक्ति अपि हेवोत मेके तटीय स्कंदे गत्ता हम स्कंद व्याप्ति संपूर्ण वृत्ते कहने अपिट बागे एमआर वर्गे किरा नत्तम बागे एमआर वर्गे तो कुटे मेके मेहम व्याप्ति हरे इकसियासु व्याप्ति अने पेन्ना ने हरे मेके व्याप्त वीम मेहम तीन में ओहम सीमा वन पेन्ना ने उन्नयागे सीमा पेन्ना नमु प्रश्न तीन ने मे उत्तरे एंड मे इस्कंदे मुलु इस्कंदे भाग्य मे थटिये मुलु इस्कंदे नम एकें भाग्यक नम तीन हतरेन्नक वर्गे हरि मुलु थटियें इस्कंदे मेटिक भाग्यक नंग उदाहरणयक मुलु वृत्ताकार थटिक इस्कंदे मेदि मे वगे कैलितुन कपल इंकल मे कैलितुन इतरुनान हतरेन्नक वर्गे हरि नाउ मेतन तीयेन पुते मुलु इस्कंदे देखाई है मेरा मेथेटी हरे द मुलु इस्कंदे तो कुछ मेथेटी है द मेवागे क्या ले तुम अक्ता वकपला इंग मिला ने मुलु इस्कंदे देखाई है मेरा तो मेव क्या अवस्थित गुरने हरी ये टकात तो मुलु थेटी मावत बागे आये देखाई है इल्वार के इधर ओके म बागे आये इधर मेतने ने बागे की मिला को हरे බාගයයි 2 කයි ml වර්ගය. මොකද මේ කපල අයින් කරන කොටස් තුන සමාන කොටස් තුනක් තවාව නම් මේක මුළු ස්කන්ධය 2 කයි. මෙතන බාගයයි 2 කයි mr වර්ගය. r වෙනුවට තියෙන l. ඒකෙන් බාගයයි දැන් තියෙන. ඒ නිසා 2k වර්ගය 4ට 4 කැපෙනවා. 5 වර්ගය m l වර්ගය f වර්ගය. ඔන්නමයි ඉන්නේ. හරි? ඔය තමයි අදාළ ब्रह्मण चालक शक्ति आगे एक अवस्थित पूर्ण वे साक्षिद वेने हरे हरे अप्यम अवसन बहुवर्ण पलागन रूपे दक्वायते एकाकार एल्दिगति एबी दंडा पिहिदारक्यक्खा तंतुवट गटगसु दुनुतरादियक्काधारें तिरस्स संतुलितव तबैति आकारे दंडे इस्कंदे किलो एकाक्कुनातर दंडे एकेलवर समान किलो एकक इस्कंदियुत गोलयक् तबायत गोले रेसिट बी खेलवर दक्वा गिनेया मेदी एसिट चलने वन दूर समग दुनुतरादि पाठांग विचलने निवेरदिव देक्कन प्रस्तारे उते मेकट अनुव इन मेहमे कात्ती है मितन अप्यारी फारित्समें मेगान हदन्नोने एकट हेतु तमाई रूपे दक्वेते एकाकार एल्डिगति एबी दंटा හරි පිහිදාරකයක් හා තන්තුරකට ගැසු දුනතරාදියක් ආධාරයෙන් තිරස් සමතුලිතව තියලා තියෙද්දි දණ්ඩේ ස්කන්ධයේ කිලෝ එකක් වන අතර දණ්ඩේ කෙලවරේ සිට සමාන කිලෝ එකක ස්කන්ධිත ගෝලයක් තබා ඇත ගෝලයේ කෙලවරේ සිට B කෙලවර දක්වා ගෙන යාමේදී දුනතරාදී පාඨාංකයේ විචලනයේ නිවැරදිව දැක්වෙන ප්‍රස්තාරය
හරි එතකොට මේකේ මුලදී एक एसिट दूर समगन आरंभे दुनुतराधि पाठांके कियत किला पिसलम होया गन वेनो हरि बलम हम बलन पुते मेके वेन दे मेथियन दंड हिदार के मिथन मे स्कंदे तीयदि हरि हरियट मे आगे बरयान पल्लेहाट किलो एकाईची मिथनी मे आगे बरयान हरियट पल्लेहाट एकाईची एवेलावे मेदुरा तेलबेदी महतराई मेदुरा तेलबेदी महतरहिंद मेलाक्षे वटा मे दिपेत्र बारयन संतुलने वेला एनिसा ओयवेलावे दुनुतरादि पाठांके बिंदुवाई मुगद मेतन आततिया केन्ने ने आततिया केन्ने हेतुवने मे वटा दिपेत्र गूर्ण समानना मेतन आततिया बिंदुवक वेना मेतन आततिया शून्य वेना हरे ඊළඟට මේකෙදි මෙයා මෙහෙට එන්න එන්න මෙයා මෙහෙට එන්න එන්න මේ ගුරුණේ අඩු වෙනවා මේ ගුරුණේ අඩු වෙද්දි මේ ගුරුණේ වැඩි මෙයා මෙහෙටනේ කරකවන්න හදන්නේ එතකොට තමයි මේ ආතතිය ගොඩ නැගෙන්නේ ඔන්න ඔහොම දුනතරාදි පාඨාංග ගොඩ නැගෙන්නේ එතකොට හරි දුනතරාදි පාඨාංගය ගොඩ නැගෙන්නේ එතකොට ඇත්තටම මෙයා මෙතනින්දි ආතතිය බිඳුවා हर मेहा मेहट एंड एंड गूर्णे मेहट अड़वे हिंदा मेहट गूर्णे वेडिवेला वेटें दादी मेक गुडन गिन्न गण हरियट मेहा मिथेन्टावोत् इतकोट गूर्णे होल बेलवोत् इकाईची वेडिकिरीम एलबेदीम हतर समानाई टी वेडिकिरीम एलबेदीम देखाय मुकद मिथनी दाम मिथेन दूर एलबेदीम देखाय दूर हरियटम अंशुव मैंने मेतने एलबेदी महतरा दूरी आतती नवा एकाई जी बेदी में देखा एकाई जी बेदी में देखा क्या पहाई न्यूटन पहाई ईलंगट मैं आ मितन ठावा क्या इतन ठाव ते दिन नगे बार पल है क्या इतना देखाई जी वेडिकिरी में एलबेदी में देखा क्यों एलबेदी महतरा समान ना दें आतती वेड़ करी मेल बेदी में देखते रेल टेल के अपन हम टी टेन ने जी है बात न्यूटन दहाय मैं अमितेन टाव ताते न्यूटन दहाय तो मिहटे अन्य अन्य आतती वेड़ बिना ये अनुव दील तेन प्रस्तार वाली पुते फलवेनी के ने बह एक डे हेतु फटांगा न तन दी आतती बिंदुआ किंडो ने न तो मिहटा और पसे आतती बिंदुआ किनो ने දෙවෙනි කේ වැරද්දත් ඒකයි 4යි 5යි හරි 3යි 3 4 5 හරි නමුත් මේක මෙහෙට ගියාට පස්සේ මේ පැත්තට ගුරුණේ වැඩි කරන එක කොහොමත් ආතතිය දිගටම වැඩි වෙනවා ඒ නිසා නිවැරදි උත්තරේ වෙන්නේ දීලා තියෙන විදිහට එල්බෙදීම දෙකේ නිව්ටන් 10ක ආතතියකුත් වෙන විදිහට නිවැරදි උත්තරේ වෙන්නේ පුතේ දෙවෙනි එක නිවැරදි උත්තරේ වෙන්නේ දෙවෙනි එක හරි නිවැරදි උත්තරේ දෙවෙනි එක හරි निवेदित पिलतरा देवनी एक हरे देंगे इंदर रचना पेपर के देवनी रचना गांठ रचना एके देवनी रचना गान गम रचना पेपर के देवनी रचना का
පොඩක් මේක තව චුට්ටක් මෙහෙට ගාම් තියන්න. හරි. බලාගන්න. රූපේ දක්වා ඇති පරිදි ABC නම් කිලෝග්‍රෑම් 50කින් යුත් සිමෙන්ති බහලුම් තුනක් සුමට තිරස් තලයක් මත එකට අසුරා ඇත. ඉහළින් වූ සිමෙන්ති බහලුම ඊට පිටුපසින් ඇති බිත්තියක් සමග තන්තුවක් ආධාරයෙන් ගැටගසා ඇත. සිමෙන්ති බහලුම එකිනෙක අතර ඝර්ෂණ සංගුණකයේ 0.5ක් වේ. ඒ හා B සිමෙන්ති බහලුම් අතර සීමාකාරී ඝර්ෂණ බලය සොයන්න. පුතේ ඒ අතර ගොඩනගන්න පුළුවන් සීමාකාරී ඝර්ෂණ බලය කියන්නේ මියු ආර් දැම්මොත් 0.5 වැඩි කිරීම 50 ජී කියන්නේ නිව්ටන් 250යි. සරලව ඒක නිව්ටන් 250යි. ඒ අතර යන්න පුළුවන් උපරිම ඝර්ෂණ බලය නිව්ටන් 250යි. B සිමෙන්ති බහලුම යන්තම් චලිත කරවීම සඳහා ඒ මත තිරස්සේදී යුතු බලය ගණනය කර B සිමෙන්ති බහලුම යන්තම් චලිත කරවීමට ඒ මත තිරස්සේදී යුතු බලය හරි මෙන්න මේකයි සිද්ධිය මේ බලන්න මේකේ B බහලුම යන්තම් චලිත කරන්න ගියොත් මේ වෙලාවේ අපි ආව සීට සාපේක්ෂව චලිත කරනවාද කියන එක බලන්න ඕනේ. හරි. මොකද යාවේ යන්තම් තල්ලු කරගන්නවා කියන්නේ යමත බලපාන සමස්ත ප්‍රතිරෝධයේ ජය ගැනීම පමණයි. අපි හොඳට බැලුවොත් එහෙනම් මේ වෙලාවේ මේ කෙනෙකු අතර ගොඩනගෙන ඝර්ෂණ බලවල වටිනාකම් ටික හරි මේ බලන්න. මෙන්න මෙහෙමයි තියෙන්නේ. අපි මෙයව යන්තම් තල්ලු කරන්න ට්‍රයි කළොත් හරි ඇත්තටම මෙයත් එක්ක ගෙනියන්න පුළුවන් සරලවම හරි මොකද මෙයා ඉන්නේ සුමර තලයක ඕනම බාහිර බලයකදී මේ දෙන්න අතර ගොඩනැගෙනව ඝර්ෂණ බලයක් මෙහෙම නමුත් ඒ ඝර්ෂණ බලයට මෙයාට තොරණේ දෙන්න පුළුවන් නම් මේ පල්ලෙහා ස්කන්ධේ එනවා යන්න උඩ එක්කනත් එක්ක කොටිම කියනවා නම් BC ත් එක්ක යන්න එනවා නැත්නම් CB ත් එක්ක යන්න එනවා හැබැයි මෙයාව චලනය කරන්නේදී මේ ඝර්ෂණේ ජය ගැනීම අවශ්‍යතාවයක් නැහැ මොකද මෙයා මත යන්තම් බලයක් આવන මෙයා යනවා මේක ජය ගන්න ඕනේ හරි මෙයා තල්ලු වෙන්න ගත්තොත් අනිවාර්යෙන් මේ ඝර්ෂණ බලය ගොඩනගෙන නිසා වෙන් මෙයා ඉස්සරහට යනවා අපිට ජය ගන්න තියෙන ප්‍රධාන බාධකය මෙන්න මේක මොකද අපි මෙහෙට ගෙනියන්න හදද්දී මෙයා විසින් ඒක නවත්තන්න මේ පැත්තට ඝර්ෂණ බලයක් ඇති කරනවා ඒක මේ මත ඇති වෙනවා ඒක මේ මත ඇති උනායි කියලා මේ ස්කන්ධය එන්නේ නැහැ යන්න මොකද ඒ ආතතිය මගින් F2 ඝර්ෂණේ ජය ගන්න පුළුවන් නිසාපි බීව යන්තම් අදින්න උනන අපිට බී හාසි එකට ගෙනියන්න පුළුවන් එකට ගෙනියනවා කියද්දී මේ අතර ඝර්ෂණ බලයේ බලපෑමක් නැහැ මොකද මෙතන සුමටයි යන්තම් චලිත කරන්න අපි ජය ගන්න ඕනේ F2ට අනුරූප ඝර්ෂණ බලය හරි
පොඩක් මට දැන් මේක විස්තරේ ලියවන්න වෙනවා ඒ නිසා මේ රූප සටහන අඳින්න හැමෝම මේ රූප සටහන අඳින්න හරි ලියන්නේ බී සිමෙන්ති බහලුම යන්තමින් චලිත කරවීමට යාමේදී බී සිමෙන්ති බහලුම යන්තමින් චලිත කරවීමට යාමේදී බී සිමෙන්ති බහලුම යන්තමින් චලිත කරවීමට යාමේදී එක්ව චලනය කළ හැකිය විහාසි එක්ව චලනය කළ හැකිය විහාසි එක්ව චලනය කළ හැකිය විහාසි එක්ව චලනය කළ හැකිය එනම් බීව යන්තමින් චලිත කරවීමට යාමේදී එනම් බීව යන්තමින් චලිත කරවීමට යාමේදී බීගේ චලිතයට සී බලපෑමක් එල්ල නොකරයි බීගේ චලිතයට සී බලපෑමක් එල්ල නොකරයි එහෙත් බී පෘෂ්ඨය තන්තුවකින් ගැටගසා ඇති බී පෘෂ්ඨයේ තන්තුවකින් ගැටගසා ඇති ඒ සිමෙන්ති බහාලුමට සාපේක්ෂව චලිත කළ යුතුය ඒ අනුව ඒ සඳහා ABC අතර ගොඩනැගෙන උපරිම ඝර්ෂණ බලය වන ABC අතර ගොඩනැගෙන උපරිම ඝර්ෂණ බලය වන නිව්ටන් 250ක ඝර්ෂණ බලය ජයගත යුතු වේ නිව්ටන් 250ක ඝර්ෂණ බලය ජයගත යුතු වේ මොකද කොහොම කළත් ඒ එන්නේ බීත් එක්ක යන්න හරි බී හා සී සිමෙන්ති බහලුම අතර සීමාකාරී ඝර්ෂණ බලය ඒක අපිට වැදගත් සීට ගන්න පුළුවන් උපරිම තොරණය හොයද්ද මොකද බී වේ ඇදයි යන්න යද්දි බීත් එක්ක සී යන්න යනවා නමුත් සී තොරණය වෙන්නේ F එක ඝර්ෂණ බලයෙන් එතකොට F එකට යන්න පුළුවන් උපරිමේ හේවුවොත් සීමාකාරියගේ වැඩි වෙනවා මොකද මෙතන අභිලම් ප්‍රතික්‍රියා වැඩි මේ දෙන්නගෙන් බර එනවා CIG කියලා ඒ අනුව මේක නිව්ටන් 500යි
ओके අපිට ඕනම් පුළුවන් මේ සීට ගන්න පුළුවන් උපරිම තොරණය හොයාගන්න බී සිමෙන්ති බහලුම් මත නිව්ටන් 350ක බලයක් යෙදුව විට බී හා සී බහලුම් ඉවත් කර ගැනීමට පුද්ගලයෙක් අදහස් කරයි සිමෙන්ති බහලුමක දිග සෙන්ටිමීටර් 64ක් වන අතර සිමෙන්ති බහලුම් ඒකාකාර ඝනාකාර ලෙස සැලකිය හැක බී පිටුපස කෙළවර ඒ ගුරුත්ව කේන්ද්‍රයේ පසුකරන අවස්ථාවේ ඒ බහලුම් මගින් බීමත ඇතිකරන ඝර්ෂණ බලපෑම ඉවත් වේ. නම් එම අවස්ථාවේ බී හා සී වල ප්‍රවේග ගන්නේ කරන. පළවෙනි කාරණා පොතේ දැන් මේකනම් මෙයා මත බලපාන බල උපරිම බලය සීට එප් සමානයෙන් මේ දාලා බලන්න ඒ ඝර්ෂණ බලය උපයෝග කරගෙන එයාට ගන්න පුළුවන් උපරිම තොරණය කීයද? එයාට ගන්න පුළුවන් උපරිම තොරණය 10 mm ශ්‍රණ දෙකයි. ප්‍රථම යාට ගන්න පුළුවන් උපරිම තොරණය යගේ 10 mm ශ්‍රණ දෙකයි. එහෙමනම් මේකෙදි පද්ධතියක් ලෙස බීහාසී වැදගෙන යනවා නම් බීහාසී පද්ධතිය ලෙස වැදගෙන යන විතර බාහිරින් යොදන්න පුළුවන් උපරිම බලය හෙව්වොත් හරි මම මේ බලේ P කියලා හිතුවොත් මෙතනින් බලපෑමක් එන්නේ නැහැ මේ දෙන පද්ධතිය ලෙස යන කෙන මේක අභ්‍යන්තර බලය මෙන්න මේ බලය ජය ගන්නවා 250 මුළු ස්කන්ධය කිලෝ 100යි තොරණේ 10යි එනෝ පද්ධතිය ලෙස රැගෙන යන විදිහට බාහිර යොදන්න පුළුවන් උපරිම බලය 1250යි එතකොට මේ වෙලාවේ බාහිරින් යොදන බලය නිව්ටන් 350යි නිව්ටන් 350ට මේ ඝර්ෂණ බලය ජය ගන්න පුළුවන් නමුත් මේ දෙනගේ පද්ධතිය ලෙස ගමන් කිරීමට බලපෑමක් කෙල්ල වෙන්නේ නැහැ ලියන්න ඉස්සලා මේක ලියා ගන්නකෝ ඉස්සලා මේක ලියා ගන්න हरे ले अन्न बीमत बाहिरिंग अदन बाले बीमत बाहिरिंग अदन बाले न्यूटन तुंसे पनाह कुन बैविन बीमत बाहिरिंग अदन बाले न्यूटन तुंसे पनाह कुन बैविन मेहदी मेहदी बीहासी पद्धति अट्लस चलित वे बीहासी पद्धति अट्लस चलित वे बीहासी पद्धति अट्लस चलित वे यानो बीहासी इसरा रहन तोरने वैन दान एप समाने में इसरा ट पीत उनसे पनहाई मेक अभ्यंतर बले मेक आर्शन बले मुख देनना मेकट यानने मेक सुमटाई ප්‍රතිරෝධය ලෙස තියෙන මේ ඝර්ෂණ බලය 250යි මුල ස්කන්ධය කිලෝ 100යි තොරණේ ඒ වලට නෝ 1 mm ශ්‍රණ දෙක. ඊතර ඔය තොරණයෙන් සෙන්ටිමීටර 64ක දුරක් යද්දී ගම ලබා ගන්න ප්‍රවේගය හොයනවා නම් හරි v වර්ග සමානයි u වර්ගය දන්න දෙකයි ස්ථාන හරි आरंभ प्रयोग के बिंदु आए विस्थापन है सेंटीमीटर 64 आए या नोतरिंग ना प्रवेग के सेंटीमीटर 30 देखा है मतलब बहाल मुख दिग सेंटीमीटर 64 है लेकिन भाग है हरि भाग है दूर की हम बहाल मुख दिग 64 को नातर ඒහි ගුරුත්ව කේන්ද්‍රය පසු කරන විට B බහලුම
ඒ බහලු මගින් බීමත ඇතිකන ඝර්ෂණ බලයේ බිඳුවක් වෙනවා කියනවනේ. දැන් මේක ප්‍රවේගයේ 0.8 ms ශ්‍රේණි එකයි. ඔන්න ප්‍රවේගය කියලා. ඔන්න ප්‍රවේගය කියලා. හරි? ප්‍රථමයි අදාළ ප්‍රවේගය අගය. ඊළඟට බිහසි බහලුම් පද්ධතිය ලෙස චලිත කරන පරිදි බීමතයේදී උපරිම බාහිර බලය මේ හොයලා තියෙන 1250 හොයලා තියෙන එක. හරි. තන්තුව සීට සම්බන්ධ කර තන්තුව සීට සම්බන්ධ කර ඒට නෙමෙයි සීට තන්තුව සීට සම්බන්ධ කර ඒට බලය යොදයි නම් බීහා ඒ පද්ධතිය ලෙස චලිත වන පරිදි පවත්වාගත හැකි උපරිම තොරණය ගණනය කරන්න. ඒ සඳහා බීටේ දී යුතු බලය ගණනය කරන්න. හරි. මේකෙදි දැන් මෙන්න මේ විදිහට වුණොත් බෝඩ් එක දිහා බලන්න. මේ මෙන්න මේ විදිහට වුණොත් මේ බලන්න. මේකේ පල්ලෙහා සීට තන්තුව සම්බන්ධ කරනවා. හැබැයි එතන සුමටයි. ඒතර දැන් මේ දෙන්නට එකට යන්න වෙන්නේ. හරි. දැන් ඒ දෙන්නට එකට යන්න වෙන්නේ. මොකද දැන් එන්නේ C and B ත් එක්ක. C එන්නේ B ත් එක්ක. හැබැයි B ත් එක දැන් A එනවා යන්න. හරි. එතකොට B ත් එක්ක A එන්න යද්දි B ඉස්සරහට යන්න හදද්දි දැන් චලිත නවත්තන මේ මත ඇති වෙන ඝර්ෂණ බලය මෙහෙම. ඒකට යන පුළුවන් උපරිම නිව්ටන් 500යි. දැන් එන්නේ C B ත් එක්ක යන්න. මොකද මේක මේ ආතතියට දරාගත්ත එක. නමුත් B ත් එක්ක දැන් A යන්න එනවා. මේ මත ඇති වෙන පුළුවන් උපරිම බලය 250යි. දැන් A ගන්න පුළුවන් උපරිම තොරණය 250 සමානයි 50යි A. घर्षण बल मुलिस्कंदे සිය පහෙන් වැඩි කළොත් පුතේ 500යි නිව්ටන් 1000යි. ඔය තමයි පද්ධතිය ලෙස යන විදියට බාහිරින් ඉදන් ෆ්ලෝ උපරිම බලය. ඔය තමයි පුතේ පද්ධතිය ලෙස යන විදියට බාහිරින් ඉදන් ෆ්ලෝ උපරිම බලය. මොකද ඒ වෙලාවේ මෙයා එන්නේ නැහැ යන්න. B ඉස්සරහට දෙද්දි A විසින් ඝර්ෂණ බලය ඇති කරන්න B මත විරුද්ධව B ගේ චලිතය නවත්තන්න. ඒතර B විසින් A මත ඝර්ෂණ බලය ඉස්සරහට. ඝර්ෂණයෙන් තොරණය වෙන්නේ දැන් A. ඒක 250යි යනු යට ගන්න ෆ්ලෝ උපරිම තොරණය 5යි. බී ඒත් එක්ක යන්න ඕන නම් පද්ධතිය ලෙස යන ප්‍රොබ්ලම් තොරණේ පහනක් මේ පද්ධතිය කියන කොටසට සමානෙම දාති පීරින මෙන්න මේ F එක තමයි ඝර්ෂණ බලයක් විදිහට දෙන්නේ 500යි මොකද මේ අතර ඝර්ෂණ බලය 500යි සමානයි 100 වැඩි කිරීම පහක් යන බාහිර බලය නිව්ටන් 1000ක් වෙනවා බාහිර බලය නිව්ටන් 1000යි හරි පුතේ අදට සාකච්ඡාව මම මෙතනින් නතර කරන්නම් හරි හරි එමනම් මේ 24 25 වෙනි පේපර් එක මේකෙත් ඉතුරුණු ගණන් කීපේ මම මාකින් එකක් දෙන්න මේක හරි එක ගණකට ඕල් දුන්නා මේ රචනා පළවෙනි කොටසට හරි එක ගණන් මම කියන්නම් හරි හරි එහෙනම් අපි අදට සාකච්ඡා මෙතන නතර කරමු මේ කලින් පේපර්ස් වල මාකින් ටිකක් මම පන්ති වල තියලා තියෙන්නේ ඒ ටික මේ සතිය අනිවාර්යෙන් හැම දරුවෙක්ම මේ පන්ති වලදී ලබා ගන්න ගාල්ලේ කළුතර ළමයින්ට දුන්නා නුගේගොඩ සහ ගම්පහ දරුවන්ට ලැබුණාද කියන එක විතරයි මට චෙක් කරගන්න අවශ්‍ය වෙන්නේ. හරි. හරි. එහෙනම් අපි අදට පුතේ මෙතනින් වැඩ කටයුතු අවසන් කරමු. හරි.